ඔක්ටෝබර් මාසෙත් පටන් ගත්තා. තවත් ලස්සන අලුත් දවසක්, ලස්සන අලුත් මාසයක්. කොහොමද හැමදෙනෙක්ටම? ඇමරිකාවට නම් දැන් මේ සමර් සීසන් එක ඉවර වෙලා වින්ටර් එක පටන් ගන්න කලින් අතරමැද තියෙන ෆෝල් සීසන් එක තමයි පටන් ගන්න යන්නේ. සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර් වගේ ඉඳලා මේ ෆෝල් කියන සීසන් එක පටන් ගන්නවා. ගස්වල කොළ හැලිලා වින්ටර් සීසන් එකට ලෑස්ති වෙනවා. සීසන් චේන්ජස් හරිම ලස්සන ඔපචුනිටි එකක් විදිහට තමයි මමත් ගන්නේ. හැමදේම අපේ ජීවිතේ අලුත් කරගන්න. සීසන් එකකින් සීසන් එකකට මාරු වෙනකොට මම කරන්නේ මුලින්ම ගෙදර ඔක්කොම අස් කරලා වෙනස් කරනවා. පරිසරය හැම දෙයක්ම වෙනස් වෙනවනේ අලුත් සීසන් එකක් පටන් ගන්නකොට. ඒක නිසා මමත් ගෙදර වෙනස් කරනවා. මෙහි අය එක එක සීසන් වලට එක එක විදිහට තමයි ගෙදර ඩෙකොරේට් කරන්නේ. ඒ සීසන් එකට අදාළ කලර්ස් තියෙනවා, ඩෙකොරේෂන්ස් තියෙනවා. ඉතින් ඒ විදිහට වෙනස් කරනවා. ඒකෙන් හරිම අලුත් ගතියක් ජීවිතයට ලැබෙනවා. ඉතින් මමත් මේක හොඳ අවස්ථාවක් කරගත්තා. ගෙදර වෙනස් විදිහකට ඩෙකොරේට් කරන්න. ඉතින් ඒකට මුලින්ම කරේ මුළු ගෙදරම මම ක්ලීන් කරන එක. හොඳ ඩීප් ක්ලීන් එකක් කරලා තමයි ගෙදර ඩෙකොරේට් කරන්න මේ පටන් ගන්නෙ. දැන් මේ පටන් ගත්තේ ෆෝල් සීසන් එක. එහෙමත් නැත්නම් ඕටම් සීසන් එක. අපි සිංහලෙන් කියන්නේ සරත් සමය කියලා. මේ කාලේට ගස්වල කොළවල් හැම තැනම කඩාගෙන වැටිලා විශේෂයෙන්ම මේපල් ලීව්ස් එහෙම මුළු පරිසරයම දුඹුරු පාට, තැඹිලි පාට වලින් පිරීලා ඒකෙත් වෙනමම ලස්සනක් තමයි තියෙන්නේ. සෙප්තැම්බර් මාසේ පටන් ගත්ත ගමන්ම ෆෝල් සීසන් ඩෙකොරේෂන්ස් පටන් ගන්නවා. ඒ වගේම ඔක්තෝබර් මාසේ පටන් ගත්තත් එක්කම හැලොවින් ඩෙකොරේෂන්ස් උත් මෙහි පටන් ගන්නවා. ඉතින් එතකොට වැඩිපුරම තීම් කලර්ස් වලට ඉන්ක්ලූඩ් කරගන්නේ තැඹිලි, දුඹුරු පාටවල්, ඒ වගේම පම්කින්ස්, මේපල් ලීව්ස් මේ වගේ දේවල්නුත් මේ ඩෙකොරේෂන්ස් වලට ඉන්ක්ලූඩ් කරගන්නවා. මම දැන් මගේ ඩෙකොරේෂන්ස් තියෙන ක්ලෝසෙට් එකෙන් මේ සීසන් එකට අදාළ ඩෙකොරේෂන්ස් තියෙන අයිටම්ස් ටික අරගෙන එනවා. ඩෙකොරේෂන්ස් පටන් ගන්න තමයි හදන්නේ. ඉස්සෙල්ලම පටන් ගමු ලිවිං රූම් එකේ. මම මෙතන හැමදාම තියෙන කොෆී ටේබල් එකේ ඩෙකෝ එක අයින් කරලා ෆෝල් සීසන් එකට අදාළ ඩෙකොරේෂන් එකක් කරන්න තමයි දැන් මේ හදන්නේ. මෙතෙන්ට මම එකතු කරගන්නවා තැඹිලි පාට, සුදු පාට කලර්ස් වලින් මේ වගේ චූටි පම්කින් ඩෙකෝ එකක්. ඊළඟට ලිවිං රූම් එකට එකතු කරගන්න ඩෙකෝ එක තමයි මෙන්න මේ. ෆයර් ප්ලේස් එක උඩින් මම මෙන්න මේ අයිටම්ස් ටික තියෙනවා. මේකෙන් මම තුනක් සිම්බලයිස් කරනවා. මුලින්ම සැප්තැම්බර් මාසයේ ඉඳලා පටන් ගන්නේ ෆෝල් නැත්නම් ඕටම් සීසන් එක. ඒක මේ මේපල් ලීව් එකෙන් තමයි සිම්බලයිස් කරන්නේ. මේපල් ලීව් නේ හැමතැනම කඩාගෙන වැටිලා ලස්සනට පේන්නේ. ඊළඟට නොවැම්බර් අන්තිම වෙනකොට තෑන්ක්ස් ගිවින් එකත් මෙහි සෙලිබ්‍රේට් කරන විශේෂම ඔකේෂන් එකක්. ඔක්තෝබර් මාසයේ අන්තිමට හැලොවින් සෙලිබ්‍රේට් කරනවා. මම ඒ තුන තමයි මෙතනින් සිම්බලයිස් කරන්නේ. ඊළඟට මං ආවේ ෆ්‍රන්ට් ඩෝර් එකට. ෆ්‍රන්ට් ඩෝර් එකෙත් ලොකු ඩෙකෝ එකක් කරන්න රීත් එකක් දාන්නෙත් නෑ. මේ පාර මම මේ වගේ සිම්පල් ඩෙකෝ එකක් තමයි එකතු කරගන්නේ. ඊළඟට මං යන්නේ මම ඩෙකොරේට් කරන්න ආසම තැනකට ඩයිනින් ඒරියා එක. ඩයිනින් ඒරියා එකත් ක්ලීන් කරලා ඉවර කරගත්ත නිසා මම මේ වගේ ඩෙකෝ එකක් එකතු කරගන්නවා. ෆැබ්‍රික් වලින් හදපු පම්කින්ස් ටිකක් සහ තවත් අයිටම්ස් ටිකක්. මේ පාර ෆෝල් සීසන් එකට මම අලුතෙන් ඩෙකොරේෂන්ස් ගන්න ගියේ නෑ. මොකද ගිය අවුරුද්දේ මම ගොඩාක් අලුතෙන් ඩෙකොරේෂන්ස් ගත්ත නිසා. මම ෆෝල් සහ හැලොවින් ඩෙකොරේෂන්ස් ගොඩාක් කරා ගිය අවුරුද්දේ. ඒක වීඩියෝ එකක් තියෙනවා වෙනමම කරපු. ඔයාලට ඕන නම් මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඒ වීඩියෝ එක බලන්න යන්න. අනිවාර්යයෙන්ම ගිය අවුරුද්දේ කොහොමද මම ඩෙකොරේට් කරේ කියලා බලන්න. ඊළඟට පැන්ට්‍රි එකට මම එකතු කරගන්නවා මේ වගේ සිම්පල් ඩෙකෝ එකක්. මෙතෙන්ට මේ වූ මග් එකක් නැත්නම් ගෝස්ට් මග් එකක් එකතු කරලා ඒක කැන්ඩි වලින් ෆිල් කරගන්නවා. සයිඩ් එකෙන් හොට් චොක්ලට් දෙකකුත් තියෙනවා. මොකද මේ හොට් චොක්ලට් සීසන් එකනේ.
ඇැබයි මට මෙතන නම් මේ කොෆි කෝන එක කැන්ඩි කෝන එකක් හදන්න ඕන වෙලා තියෙනවා මට එලියට යන්න වෙලාවක් උන්න අලුත් පඩු වගේයක් ගන්න. සීසනල් ඩෙකෝස් නම් සාමාන්‍යයෙන් පටන් ගන්නේ සෙප්ටැම්බර් මුල මැද වගේ ඉඳන්. මොකද ඔක්තෝබර් වෙනකොට කට්ටිය හැලොවින් ඩෙකෝස් නුත් කරන්න පටන් ගන්නවා. ඒක නිසා මම ටිකක් පරක් වුණා මේ පාර ඩෙකොරේෂන්ස් පටන් ගන්න. ඉතින් ඒක නිසා මම ෆෝල් ඩෙකෝස් අතරට පොඩි හැලොවින් ඩෙකෝස් ටිකකුත් හැලොවින් ටච් එකකුත් එකතු කරගන්න. මොකද දැන් ඔක්තෝබර් පටන් අරගෙන ඉවරයිනේ. ඊළඟට ආවේ මම තවත් ආසම කරන තැනකට පැටියෝ එකට. අවුට්ඩෝර් ඩෙකෝස් චුට්ටක් මේ වගේ එකතු කරගන්නවා. මෙතෙන්ට නම් මම හැලොවින් ඩෙකෝස් ටිකක් දැනට එකතු කරගන්නවා. මේව කරන ගමන් මං කල්පනා කරේ පරිසරේ කොච්චර ලස්සනට වෙනස් වෙනවද කාලෙත් එක්ක කියලා. ඒ වගේම තමයි අපේ ලයිෆ් එකත්. ඉතින් ඒක නිසා මේ සීසනල් චේන්ජස් නුත් ඉස්සෙල්ලා කිව්වා වගේ හරිම ලස්සන විදිහට තමයි මට නම් පේන්නේ. ඒකත් අපි අවස්ථාවක් කරගන්න ඕන අපේ ජීවිතේත් පොඩි වෙනස්කම් කරන්න, අලුත් ස්ටාර්ට් එකක් ගන්න, රිෆ්‍රෙෂ් වෙන්න. මේ පරිසරයේ කාලය වෙනස් වෙනවා වගේම අපිත් වෙනස් වුණා නම් මේ දවස් ලස්සනට ගත කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඔක්තෝබර් මැද නිසා මේ වගේ පුංචි හැලොවින් ඩෙකෝස් නුත් ස්කේරි ඩෙකෝස් එකකුත් එකතු කරනවා. මේ ස්කෙලටන් ටික ස්පයිඩර්ස්ලා පම්කින් එකක් එහෙම තියලා. ඔක්තෝබර් 31ට නම් හැලොවින් ඩේ එක දවසට මේ වගේ ඩෙකොරේට් කරලා තියෙනකොට තමයි පුංචි බබාලා එහෙම දැනගන්නේ මේ ගෙදර ට්‍රීට්ස් තියෙනවා කියලා, කැන්ඩි එහෙම තියෙනවා කියලා. ඉතින් අnder ගෙදරට තට්ටු කරලා ට්‍රික් ඕර් ට්‍රීට් ආවම අපෙන් කැන්ඩි එහෙම ගන්නේ මේ වගේ ඩෙකොරේට් කරලා තිබ්බම තමයි. It's been 10 weeks since your beginning. Your arms have just started moving. I'm already so in love with you. I know that this ලස්සන්ට මල් පිපෙන සමර් කාලයේ තියපු මේ රෝස මල් දෙක අයින් කරලා ඒ වෙනුවට කොළ හැලෙන කාලේ දුඹුරු පාට, තැඹිලි පාට, මේපල් ලීව් වත්තක් සහ තවත් ගස් වත්තක් තමයි මම මේ ඩෝර් ස්ටෙප් එකට එකතු කරගත්තේ. ඒ වගේම තමයි මෙතෙන්ට මම මේ ස්කෙයාර් ක්‍රෝනුයි පම්කින් එකයිත් මගේ ඩෝර් ස්ටෙප් ඩෙකොරේෂන්ස් වලට එකතු කරගන්නවා. by arms of grace. Even now you're no. මම කල්පනා කරා දැන් ඔක්තෝබර් නිසා ආයෙත් මෙතෙන්ට මේ ස්කෙල්ටන් දෙකත් එකතු කරගන්න ඕනේ කියලා. ඊළඟ සමර් එක වෙනකම් රෝස මල් දෙකට පුළුවන් ලිවිං රූම් එකේ මෙන්න මෙතෙන්ට වෙලා ඉන්න. See you on the next summer. විශේෂ දෙයක් තමයි මේ සීසන් වෙනස් වෙනකොට මං කියවන ඩෙකොරේෂන්ස් පාටවල් එහෙම වෙනස් වෙනවා කියලා. ඒ විතරක් නෙමෙයි සීසන්ස් වලට අදාළ රසවල්නුත් වෙනස් වෙනවා, සුවඳවල්නුත් වෙනස් වෙනවා.
ඒක තමයි මම කිව්වේ අලුත් හොඳ ස්ටාර්ට් එකක් ගන්න පුළුවන් කියලා ජීවිතයට මේ සීසනල් චේන්ජ් එකත් එක්ක. මේ ෆෝල් එහෙම නැත්නම් ඕටම් සීසන් එකේ මෙහි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ පම්කින් ඒ වගේම සිනමන් ඒ වගේ සුවඳවල් රසවල්. මේ කැන්ඩල්ස් වලත් පම්කින් සිනමන් ෆ්‍රේග්‍රන්සස් තියෙනවා. ඒ වගේම කෑම වලත් වැඩිපුරම පම්කින් පයිස්, සිනමන් ලාටේ, පම්කින් ස්පයිස් ලාටේ මේ වගේ කෑම බීම තමයි මේ සීසන් එක පුරාම තියෙන්නේ. ඉතින් ඊළඟ වින්ටර් සීසන් එකට තවත් පාටවල්, තවත් රසවල්, තවත් සුවඳවල් එකතු වෙන්නේ. ඉතින් ඒවත් එක්ක අපේ ජීවිතයත් රිෆ්‍රෙෂ් කරලා අලුත් ස්ටාර්ට් එකක් ගන්න උදව් කරගන්න පුළුවන්. ඔයාලා හැමෝටම thank you මාත් එක්ක මේ fall decorations කරන්න උදව් වුණාට මේ පාර මම simple decorations එකක් කරේ. ගිය අවුරුද්දේ වීඩියෝ එකත් බලන්න අනිවාර්යයෙන් මේකේ ගොඩාක් Halloween decorations එකතු කරගත්තා මම. ඉතින් මේ වීඩියෝ එක enjoy කරා නම් අනිවාර්යයෙන්ම like කරන්නත්, ඔයාලගේ අදහස් හැම දෙයක්ම comment කරන්නත් අමතක කරන්න එපා. කාත් එක්ක share කරගන්නත්, අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙන්න subscribe කරන්නත් අමතක කරන්න එපා. See you in another video. Thank you for watching.